අද ඔයාලට අරන් ආවේ නිකම්බුවල ඔස්කෝ ජැපනීස් ලැන්ග්වේජ් ඉන්ස්ටිටියුට් එකට අපි කරපු Ryzen 5 brand new PC build එක. මේ PC එක මූලිකවම එයාලට වැදගත් උනේ ඒගොල්ලන්ගේ social media channel ටික අප්ඩේට් කරගන්න mid range එකේ video editing වැඩවලට. මෙතනදී අපි ග්‍රැෆික් පැත්තත් හොඳට තියෙන හින්දා Ryzen 5 5600G processor එකක් රෙකමන්ඩ් කරා. මොකද full complete set එකටම ඒගොල්ලන්ගේ බජට් එක උනේ රුපියල් 1,75,000යි. ඊට අඩුවෙන් brand new PC එකක් build කරගන්න උනා video editing වලට. මෙතනදී අපි ඇත්තටම i5 12 gen එකත් බැලුවා. මොකද ග්‍රැෆික් පැත්ත ඊට වැඩිය හොඳ performance එකක් දෙන හින්දා මෙතනදී Ryzen 5 5600G processor එකට අපි ගියේ video rendering වලදී හොඳ performance ගන්න පුළුවන්, විශේෂයෙන්ම Premiere Pro වගේ software එකකදී. බලන්න යම් කිසි අයිඩියක් ගන්න පුළුවන් වෙයි ඉස්සරහට PC එකක් build කරන්න ඉන්න කෙනෙක් නම් බජට් එකට කොහොමද brand new PC build එකක් කරගන්නේ රුපියල් 1,75,000කට අඩුවෙන් 3 years warranty එක කියලා.